ආයිබෝවන් RNK Kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ වැනිලා රසති බිස්කට් වලින් හදන්න පුළුවන් පළතුරු බෝල් එකක්. අපි බලමු මේක හදන්න අපිට අවශ්‍ය කරන්නේ මොනවාද කියලා. මම මෙතන අරගෙන තියෙනවා වැනිලා රස බිස්කට් එකක්. ඔයාලට කැමති වර්ගයේ බිස්කට් එකක් ගන්න පුළුවන් මෙතනට. තව ටින්කිරි ටින් එකකින් කෝප්ප කාලක් අරගෙන තියෙනවා. වියලි පළතුරුත් අරගෙන තියෙනවා. අපි එහෙනම් මේක හදමු. මුලටම මම බිස්කට් ටික හොඳින් කුඩු කර ගන්නවා බ්ලෙන්ඩර් එකට දාගෙන. දැන් අපි මේ ටික හොඳට කුඩු කරගත්තා. මේ තියෙන්නේ මම කුඩු කරගත්ත බිස්කට් ටික මේ ආකාරයට කෑලි හිටින්න නැති වෙන්න හොඳටම කුඩු වෙන්න ඕනේ මේක. දැන් මම මේකට ටින්කිරි ටික ටික එකතු කර ගන්නවා. එකපාර ඔක්කොම දාන්නේ නැහැ. පොඩ එකතු කරගෙන මේක හොඳට කවලම් කර ගන්නවා. දැන් මම මේක හොඳට අතින් නීට් කරගන්නවා. මේකේ ඩෝ එක අතේ ඇරෙන්නේ නැති ගානට තමයි ගන්න ඕනේ. ඔයාලා මෙන්න මේ ආකාරයට තමයි මේ ඩෝ එක හදා ගන්න ඕනේ අතේ ඇලෙන්නේ නැති ගානට. මම දැන් මේකෙන් පොඩි බෝල කඩා ගන්නවා. දැන් මේ බෝල හොඳට රෝල් කරගන්න. මේ විදියට වීඩියෝ එකේ පෙන්වන ආකාරයට රෝල් කරගෙන දැන් එකින් එක අරගෙන මේ වගේ තුනී කරලා අපි ඇඟිලි වලින් ඒක මැද්දට වියලි පළතුරු ටිකක් එකතු කර ගන්නවා. එකතු කරගෙන ඒක හොඳින් ආවරණය කරගන්න. මේ වීඩියෝ එකේ පෙන්වන ආකාරයට ඔයාලා කරන්න. ඊට පස්සේ ඒක නැවතත් හොඳට බෝල් කරගමු. මේ වගේ අපි ඔක්කොම බෝල් ටිකට වියලි පළතුරු එකතු කරගමු. මම දැන් ඔක්කොටම වියලි පළතුරු දාගත්තා. මේ තියෙන්නේ මම දාගත්ත ටික. අපි දැන් මේක ෆ්‍රීසර් එකේ තියමු විනාඩි 20ක්. ඉතින් මේ විනාඩි 20කට පස්සේ ෆ්‍රීසර් එකෙන් ගත්ත මගේ ෆෘට් බෝල් ටික මම ඒකට උඩින් චොක්ලට් ටොපින් ටිකකුත් එකතු කරගන්නවා. අපි දැන් රස බලමු කොහොමද කියලා මේකේ. ඉතින් ඒක හරිම රසට තියෙනවා. හොඳ සොෆ්ට් එකක් තියෙනවා. පළතුරු හැපෙනකොට තවත් රස වැඩි. ඔයාලත් මේක හදලා බලන්න. පොඩි අය ආසාවෙන් කයි මේක. ඉතින් ඔයාලා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා. ඒ වගේම මාව subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ අලුත් කැමරා recipe එකක් කරන් ඉක්මනට මං එන්නම්.